Hello guys, සුබ දවසක්. අලුත් RC ටිකක් රීස්ටොක් වුණා. ඒ විතර නෙමෙයි, තව අලුත් RC models කීපයක්ම ආවා. මම වීඩියෝ එක පෙන්නන්න බලන්න. HB model එක ආවා. HB R0 R10 model වලින් ආවා. මොඩල් ඒ කිව්වේ මේකේ බේසික් වර්ෂන් එකක් තියෙනවා, අප්ග්‍රේඩ් වර්ෂන් එකක් තියෙනවා. කලර්ස් එනවා මැට් බ්ලැක්, ග්‍රේ, ග්ලොසි බ්ලැක්, තව වයිට් එනවා. තව මේ ඉතින් මම දැන් අන්බොක්ස් කරලා දෙකක් තියලා තියෙන්නේ. මෙතන මේ බ්‍රොන්කෝ එක, තව රැන්ග්ලර් රුබිකෝන් එක. මේ දැන් ගොඩක් කට්ටිය ඉල්ලනවා, වින්ච් ඉල්ලනවා, ඩිෆ් ලොක් ඉල්ලනවා, ලයිට් බාර්ස් ඉල්ලනවා, ඔයිල් සොක්ස් මේ ඔක්කොම දාලා තමයි දැන් මේක ඉන්නේ. මේක බේසික් වර්ෂන් එක කියන අප්ග්‍රේඩ් වර්ෂන් එක කියන. ඒ කිව්වේ බේසික් වර්ෂන් එකේ වින්ච් එනවා, ලයිට් බාර්ස් ඔක්කොම එනවා. තව ටොප් වර්ෂන් එකේ එන්නේ මේ ඩම්බෝ RC remote එනවා, ඩම්බෝ RC. Dumbo RC control එක තමයි ටොප් වර්ෂන් එකේ එන්නේ. දැන් මෙතන තියලා තියෙන ටොප් වර්ෂන් දෙකක්. මේ තියෙන්නේ. හොඳ වෙයිට් එකක් තියෙනවා. කලර් එකත් සුපිරි. වින්ච් ඔක්කොම එනවා. 110 scale. Diff lock ඔක්කොම එනවා. මේ තියෙන්නේ. මේ කනෙක්ෂන් එක යන්නේ ඩිෆ් ලොක් ඔක්කොම ෆ්‍රොන්ට් එන්ඩ් රියර් ඩිෆ් ලොක් දෙකම එනවා. තව රීස්ටොක් වුණා WTS 124006, 124006 restock වුණා, 1247 104009 රීස්ටොක් වුණා. තව අලුත් මොඩල් එකක් ආවා UDRC. UDRC UDI 1201 model එක. මේ තියෙන මේක තමයි කාර් එක. දැන් මේ වීඩියෝ එක පෙන්නන්න වෙලාවක් නෑ මේ කාර් එකම තනි තනි වීඩියෝ වලින් පෙන්නන්න. තව රීස්ටොක් වුණා 8280 Mustang plan එක WTS ලාගේ. තව අලුත් අයිටම් එකක් ආවා Maverick RC. Maverick RC HPI ලාගේ මේක HPI ලාගේ টොප් බ්‍රෑන්ඩ් RC එකක්. ඒගොල්ලන්ගේ තමයි Maverick කියන්නේ. බ්‍රෂ්ලස් වර්ෂන් එක Quantum ST Flex කියලා එකක් එනවා තව MT Flex කියලා එකක් එනවා. ඒක එකක් ට්‍රැකි වර්ෂන් එකක්, එකක් ට්‍රක් වර්ෂන් එකක්. මම දැන් එකක් අන්බොක්ස් කරලා පෙන්නන්නම්. මේ තියෙන්නේ සයිස් එක බලන්න 110 scale එන්නේ. ඔරිජිනල් 110 scale size එක එන්නේ බ්‍රෂ්ලස් වර්ෂන් එක. HPI ලාගේ HPI Racing කියලා සර්ච් කරලා බලන්න හොඳම බ්‍රෑන්ඩ් එක, හොඳම টොප් බ්‍රෑන්ඩ් RC එකක් HPI Racing කියන්නේ හොඳ පොපියුලර් බ්‍රෑන්ඩ් එකක්. තව මේක විතර නෙමෙයි, තව ගොඩක් මොඩල්ස් එන්න තියෙනවා. දැන් තව දවස් දෙකකින් තවත් ගොඩක් අලුත් මොඩල්ස් එනවා. මම ඒකෙත් වීඩියෝ එකක් දාන්නම්. මේ වලින් වීඩියෝ මේක එක එක වීඩියෝ වල අන්බොක්ස් කරලා මම රිවිව්ස් එහෙම දාන්නම්, වීඩියෝස් දාන්නම්, YouTube එකේ TikTok එකේ එහෙම දාන්නම්. මේ වල ප්‍රයිස් දැන් අප්ඩේට් කරන ගමන් අපේ වෙබ්සයිට් එකට යන්න horizonrc.lk, H O R I Z O N R C.lk අපේ වෙබ්සයිට් එක ගිහලා ප්‍රයිස් එක බලා ගන්න පුළුවන්. දැන්ම නෙමෙයි, දැන් වීඩියෝ දාලා තව පැයකින් විතර වගේ බලන්න, පැයකින් පැය දෙකකින් වගේ වෙබ්සයිට් එක අප්ඩේට් කරන ගමන් ගොඩක් කට්ටිය කියලා තිබ්බා අර අපේ වෙබ්සයිට් වැඩ කරන්නේ නැහැ කියලා. TikTok අපේ වෙබ්සයිට් ලින්ක් එක TikTok කරාම යන්න එපා. TikTok කරා වෙබ්සයිට් ලින්ක් එක හරියට වැඩ කරන්නේ නැහැ. ගිහිල්ලා Google ඔයාගේ බ්‍රවුසර් එකේ පර්සනල් බ්‍රවුසර් එකෙන් හරි නැත්තම් Google එකේ horizonrc.lk කියලා සර්ච් කරන්න අපේ වෙබ්සයිට් එක හරියට මේ හරියටම වැඩ කරයි. TikTok කරා යන්න එපා. TikTok කරා හරියටම වැඩ කරන්නේ නැහැ වෙබ්සයිට් එක යන්නේ නැහැ. එහෙම නැත්තම් තව වෙන මොනවා හරි වැඩි විස්තර ඕන නම් අපේ ෆෝන් නම්බර් එකට කෝල් එකක් දෙන්න 076 800 5428 ඒ නම්බර් එකට කෝල් එකක් දෙන්න. තව ඔයගොල්ලන්ට මේක කෑෂ් ඔන් ඩෙලිවරි, කොකෝ පේ, මින් පේ වගේ ගෙවන්න ගන්න පුළුවන්. ක්‍රෙඩිට් කාඩ්ස් වලටත් ගෙවන්න ගන්න පුළුවන්. වීඩියෝ එක මෙතනින් ඉවර කරන්න. තව මොඩල්ස් එන්න තියෙනවා අනිවාර්යෙන් අප්ඩේට් එක දාන්න. කට්ටිය ටච් එකෙන් එන්න. TikTok, Facebook, YouTube බලන කට්ටිය ටච් එකෙන් එන්න අනිවාර්යෙන්. මේ කාර්ස් ඔක්කොම තනි තනි වීඩියෝස් දාන්න. මේ වීඩියෝ එක මෙතන ඉවර කරන්න. කට්ටියට සුබ දවසක්. ජය වේවා.